සෑම රාත්‍රියකම ඔබ නින්දට ගිය පසු ඔබ තවත් ලෝකයකට ඇතුල් වෙනවා. එහිදී ඔබ පියාසර කරනවා. නොදුටු මිනිසුන් හමු වෙනවා. සමහර විට බියකරු අත්දැකීම් ලබනවා. නමුත් ඔබ කවදා හෝ සිතුවාද අපිට ඇත්තටම හීන පේන්නේ ඇයි? මේ පිටුපස ඇති විද්‍යාත්මක සහ අద్භූත රහස කුමක්ද? අද සොබා තුළින් අපි ගවේෂණය කරන්නේ මිනිස් මොළයේ ඇති ඒ අරුම පුදුම හීන ලෝකයයි. විද්‍යාඥයන් පවසන පරිදි නින්දේදී අපේ ශරීරය විවේක ගත්තත් මොළය ඉතාම සක්‍රියයි. විශේෂයෙන්ම REM rapid eye movement. නින්දේදී තමයි අපිට පැහැදිලි හීන පේන්නේ. හීන කියන්නේ අපේ දවසේ මතකයන් මොළය විසින් නැවත සකස් කරන ප්‍රොසෙසින් ක්‍රියාවලියක් බව බොහෝ දෙනා විශ්වාස කරනවා. ඔබ දන්නවාද ඔබේ හීනවලදී ඔබ දකින සෑම මුහුණක්ම ඔබ ඔබේ ජීවිතයේ කවදා හෝ ඇත්තටම දුටු මුහුණවල් පමණයි. අපේ මොළයට අලුතින් මුහුණ නිර්මාණය කරන්න බැහැ. ඒ වගේම සමහර මිනිසුන්ට හීන පේන්නේ කළු සුදු වර්ණයෙන් පමණයි. ඉස්සර කළු සුදු රූපවාහිනී තිබුණු කාලයේ මිනිසුන්ට මෙවැනි හීන පෙනීම වැඩි. තවත් විශේෂ දෙයක් තමයි ලුසිඩ් ඩ්‍රීමින්. මෙහිදී ඔබ ඉන්නේ හීනයක බව ඔබටම වැටහෙනවා. එවිට ඔබට හීනයේ සිදුවන දේ පාලනය කරන්න පවා පුළුවන්. හීන ලෝකය කියන්නේ තවමත් සම්පූර්ණයෙන් හෙළි නොවූ අභිරහසක්. ඔබ දැකපු අමතක නොවන අමුතුම හීන මොකක්ද? අපිට කමෙන්ට් එකකින් කියන්න. සෝබා දහමේ මෙවැනි රහස් සොයා යන්න සෝබා හඬ සබ්ස්ක්‍රයිබ් කරන්න. මම ඔබේ හිතවතා.